හැලෝ එවරිවන් මම හෙෂි අදත් ඔයාලා ගොඩාක් ආදරෙන් අපේ channel එකට පිළිගන්නවා. ඔන්න ඉතින් අද අරගෙන එන්නේ දවස් දෙක තුනක් එකතු කරලා හදපු vlog එකක්. ඉතින් ඔයාලා දන්නවා අපිට snow storm එකක් ආවයි කියලා ජනවාරි 5 වෙනිදා. ඉතින් මේ ජනවාරි 6 සඳුදා උදේවරුව මම ප්ලෑන් කරගෙන නම් හිටියේ අද දවසේම vlog කරන්න. ඒ වුණාට ඉතින් මට උදේවරුව විතරයි vlog කරන්න පුළුවන් වුණේ. ඉතින් මේ උදේ මම හිතන්නේ 8:00 9:00 විතර ඇති. ඉතින් එක දිගටම ස්නෝ කරපු නිසා ඔන්න අදත් ඉස්කෝලේ නිවාඩු දුන්නා. ඉතින් ඒක හින්දා මමත් ඉතින් චුට්ටක් 8:00 වගේ වෙනකන් නිදාගත්තා. අනානම් මම නැගිටලා ආවා. ඒ වුණාට අපේ චුට්ටා තාම නිදි. අපේ චුට්ටා හරි කම්මැලි ස්නෝ කරන දවස්වලට 10:00 වගේ වෙනකම්ම නිදාගත්තා. ඉතින් මං අද උදේට කන්න ඕට්ස් ටිකක් හදන්න හිතුවා. මොකද ඉතින් ගොඩක් සීතලයි. ඒක හින්දා උණුවෙන් කන්න පුළුවන් දෙයක් නම් ගොඩක් හොඳයිනේ. ඉතින් ඒක හින්දා තමයි ඕට්ස් හැදුවේ. ඉරිදා උදේ 9 මාට තමයි අපිට ස්නෝ කරන්න පටන් ගත්තේ. ඉතින් ඒ පටන් ගත්තට පස්සේ ස්නෝ කරන එක නතර වුණේ සඳුදා හවස 3ට වගේ. ඉතින් අඟල් 12කට කිට්ටු වෙන්න මේ පාර අපිට ස්නෝ කරා. ඉතින් ගොඩාක් දෙනෙක් අපිට මැසේජ් කරලා අහලා තිබ්බා අපිට කරදරයක් නෑ නේද කියලා. සමහරුන්ගේ මැසේජස් වලට නම් මට රිප්ලයි කරන්න පුළුවන් වුණා. සමහර මැසේජස් වලට රිප්ලයි කරන්න බැරි වුණා. ඉතින් අපිට කරදරයක් නම් උනේ නැහැ ස්නෝ ස්ටෝම් එකෙන්. ඉතින් අපිට කතා කරපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි අපි ගැන හොයලා බැලුවට. අද අඟහරුවාදා උදේවරුව. ඉතින් අදත් ඉස්කෝලේ නිවාඩු දුන්නා. ඉතින් අද උදේට කන්න මම පෑන්කේක්ස්ුයි බිත්තරයි බේකනුයි හැදුවා. ඔන්න ඉතින් අපේ දෙන්න නැගිටලා ඉන්නේ. දැන් උදේට කාලා ඒ දෙන්නගේ වැඩ කරන්න තමයි පටන් ගන්න හදන්නේ. ඉතින් මං ලොකුවට අද දවසෙත් vlog කරේ නැහැ උදේවරුවේ. හවස් වරුවේ මම හිතුවා මාළු පාන් ටිකක් හදන්න. මාළු පාන්ඩෝ එක හදලා පිපෙන්න තියලා මම හිතුවා ඩිනර් එක හදන්න ගන්න. ඉතින් අද ඩිනර් එකට මම චිකන් බේක් කරලා පාස්ටා එකකුත් හදලා බ්‍රොකෝලි ටිකක් තැඹුවා. මම අද චිකන් එක හදන්නේ අලුත් විදියකට. ඉතින් පළවෙනි පාර හැදුවට හරි රහට තිබ්බා. අපේ ඇනයමයිත් කැමති වුණා. හරි ලේසි හදන්න. මුලින්ම චිකන් ටිකට ලුණු ගම්බිරිස් ගාලික් පවුඩර් දාලා හොඳට මික්ස් කරලා පොඩක් පැත්තකින් තියලා ඊට පස්සේ වෙනම මික්ෂර් එකක් හදා ගන්න ඕනේ. ඒ මික්ෂර් එකට දාන්නේ මයොනයිස්ුයි පාමසාන් චීසුයි
ඒ වගේම ඒකට ලුණුයි ගම්බිරිසුයි ගාලික් පවුඩරුයි අනියන් පවුඩර් ටිකකුයි මික්ස් කරලා ඒ මික්ස් එක හොඳට මික්ස් කරලා චිකන් එකට ගාලා බේක් කරන්න තියෙන්නේ. බේක් කරන්නේ ෆැරන්හයිට් 375ට ප්‍රී හීට් වෙච්ච oven එකක මිනිත්තු 40ක් 45ත් අතර වෙලාවක් බේක් කරගන්න ඕනේ. ඉතින් හදලා බලන්න හරිම ලේසි, ඒ වගේම හරිම රහයි. මම පෑස්ටා එක හදන අතරතුර තාත්තටයි දුවලා දෙන්නටයි බාර දුන්නා මාළු පාන් වැඩේ. ඉතින් තුන් දෙනාත් එක්ක දැන් මාළු පාන් අර බන්ස් වෙන වෙනම බැනලා ආයි පිපෙන්න තියන්නේ බෑ. ඉතින් ඒක තමයි මේ කරන්නේ. ඊට පස්සේ අපේ අනයි මයි නිදාගන්න ගියා. හස්බන්ඩ් පටන් ගත්තා මාළු පාන් වලට මැද ෆිලින් එක පුරවලා මාළු පාන් එක හැඩයට අරගන්න. ඕක ඉතින් මට වඩා හොඳට තේරෙන්නේ හස්බන්ඩ්ට තමයි, මට නම් තේරෙන්නේ නැහැ ඔය නීට් වැඩ. ඉතින් එයා හොඳට හදලා තිබ්බා. හැබැයි මම මේ මාළු පාන් ටික අද රෑ බේක් කරන්නේ නැහැ. මම මේක ෆ්‍රිජ් එකේ දාලා තියලා හෙට උදේට තමයි බේක් කරන්නේ බ්‍රෙක්ෆාස්ට් එකට අරගන්නේ. අද බදාදා උදේවරුව ඉතින් අදත් ඉස්කෝලේ නිවාඩු. ඉතින් ඒක නිසා අපි හිතුවා උදේවරුවේ කොස්කෝ එකට ගිහිල්ලා එන්න. මොකද දැන් සෙනසුරාදා අපේ චුට්ටගේ බර්ත්ඩේ පාටියක් තියෙනවානේ. ඉතින් ඒකට ඕන කරන බඩු වගේක් ගන්න තිබ්බා. ඉතින් ඒක නිසා කට්ටියත් එක්ක කොස්කෝ එකට ගියා. It's 2 a.m. and I can't fall asleep. I'm just not tired. I can hear the raindrops falling. It's cold outside and I kind of feel like calling, but it's too late now. I just miss you. මේ ජනවාරි 12 වෙනිදා. ඉතින් 11 වෙනිදා අපේ චුට්ටගේ බර්ත්ඩේ පාටි එක තිබ්බේ. ඉතින් ඒ සතියේ බදාදායින් පස්සේ මම බ්ලොග් කරේ නැහැ. මොකද බ්‍රහස්පතින්දා සිකුරාදා අපේ අනටයි මටයි ඉස්කෝලේ තිබ්බා. හැබැයි සිකුරාදා වේලාසන ඇරියා. 11:00 වෙනකොට ඇරියා. මොකද සිකුරාදාත් අපිට හවස් වරුවේ ස්නෝ කරා හොඳටම. ඉතින් සෙනසුරාදා නම් ස්නෝ කරේ නැහැ. දැන් ඉතින් මේ ඉරිදා ඉතින් ස්නෝ වල සෙල්ලම් කරන්න වෙන්නේ නැහැනේ. ඔන්න ඉතින් අපේ අනාට ස්නෝ වල සෙල්ලම් කරන්න ඕනි කියලා තාත්තවත් අල්ලගෙන එළියට බැස්සා. අපේ චූටා නම් මුලින්ම ආවේ නැහැ. ඊට පස්සේ මමත් එළියට ගියා. ඉතින් ආයි මේ අවුරුද්දේ කවදා ස්නෝ වෙයිද දන්නේ නැහැනේ. ඉතින් ඒක නිසා මමත් එළියට බැස්සට පස්සේ අපේ චුට්ටටත් ඕන වුණා ඔන්න අපිත් එක්ක එළියට බහලා සෙල්ලම් කරන්න. I just miss you. I
ස්නෝ කරපු දවස් 3ේම අපේ දෙන්නගෙන් එක්කෙනෙක්ටවත් එළියට නම් බහින්න ඕමනාවක් තිබ්බේ නැහැ. ඉතින් අපිත් ඕන කමින් එළියට දැම්මේ නැහැ. මොකද ලෙඩ කාලේනේ අපේ චුට්ටර් නම් මේ එළියට බහලා හිටියට හොඳටම කැස්සත් එක්ක. ඉතින් හස්බන්ඩ්ුත් ලෙඩ වුණා දෙසැම්බර් මාසේ අන්තිම මේ ක්‍රිස්මස් බ්‍රේක් එකත් එක්කම. ඉතින් ඒක නිසා මේ අපිත් උනන්දුවක් දැක්ුවේ නැහැ. ඉතින් ඔන්න අද තමයි අපේ ඇනහට ඕන උනේ ස්නෝවල නටන්න. ඉතින් හොඳට ස්නෝවල නැටුව මේ හවස් වරුවක්. ඉතින් කරුවලත් වැටිගෙන එනවා. ඉක්මනට කරුවලත් වැටෙනවානේ දැන්. ඒ වුණාට ඉතින් දෙන්නත් එක හොඳට සෙල්ලම් කරා. මුල් දවස් 3 එළියට බැස්සේ නැති වුණාට මේ අන්තිම දවසේ හොඳට සෙල්ලම් කරා. ඉතින් මේ වෙනකොට මේ ස්නෝත් හොඳයි. අර ස්නෝමෑන් හදන්න පුළුවන් වෙන්න අර ඇලෙන ස්නෝ එකක් තමයි තිබ්බේ. මුලින්ම වැටිච්ච ස්නෝ වලින් නම් ස්නෝමෑන්ලා හදන්න බෑ කියලා තමයි කට්ටිය කිව්වේ. ඉතින් ඒ වුණාට ඔන්න ඉරිදා වරුවේ තිබිච්ච දැන් මේ සෙල්ලම් කරන්න අපි එළියට බැස්සට පස්සේ ඒ ස්නෝ වලින් හොඳට ස්නෝමෑන්ලා හදන්න පුළුවන්. අපේ ඇනා ඉස්සරහත් චූටි ස්නෝමෑන් කෙනෙක් හැදුවා. ඒක රහ වැටිලා තමයි ඊට පස්සේ පිටිපස්සෙන් නටන්න ඕනි කියලා කිව්වේ. අපේ චුට්ටා ඇනාට හොඳට ස්නෝ අරගෙන බෝල කරලා ගහනවා. හැබැයි ඇනා චුට්ටට ගහන්නේ වදින්න ඈ. ඉතින් ඒක හින්දා මම මෙතන ඉඳන් අපේ චුට්ටට ගැහුවා. චුට්ටට ඉතින් චුට්ටක් කේන්තිත් ගියා. අපේ චුට්ටා ඉතින් දන්නවනේ අවුතුම જાතිය කියලා. Walking around, feeling free, thinking about what's happened to me from July up till now. Don't know where, don't know how. Lately I've come to realize that I can see it in your eyes, so it's true. I'm so glad you feel it too. Nothing to hide, but falling in love. Started something, this thing that we got grew stronger. Each day we're together on the way, oh, we're falling in love. To me it's perfectly clear, we're falling in love. It's true, this part of the year has something in store for us. Christmas time's got the best of me. Then it starts to snow in our hearts. We both know that we're falling in love. To me it's perfectly clear, we're falling in love. It's true, this part of the year has something in store for us. අද vlog එක මම මෙතනින් නතර කරනවා. ඉතින් අද අපිත් එක්ක එකතු වෙච්ච ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ ideas request අපිට comment කරගෙන යන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් මුණ ගැහෙමු. bye. Sort out all the fights, sort out all the lies. Oh baby, yeah. There was a part of me that knew that
and still I'm caught by surprise. I thought you'd always be mine. I guess our dreams fell asleep. There's no passion in the comatose. Baby going down, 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 down. Baby going down, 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 down. Tried so hard to stay afloat. Yeah, we keep moving like the river.